මොෂි මොෂි ඔන්න අද තමයි අපි සුකුබා කන්ද බලන්න යන දවස. කවුද එන්නේ මාත් එක්ක යන්න? අද අපි යන්නේ සුකුබා කන්ද නගින්න. සුකුබා ප්‍රදේශයේ තියෙන මේ කන්ද විශේෂ වන්නේ මේකේ කඳු පන්ති දෙකක් තියෙනවා. කඳු මුදුන් දෙකක්. මානේ ගොඩක් තියෙන්නේ ගිනි කඳු වලින් හැදුණු කඳුනේ. ඉතින් මේක ඊට වඩා වෙනස්. මේක ග්‍රැනයිට් වලින් සහ ගැම්රෝ වලින් තමයි හදලා තියෙන්නේ. ඉතින් අපි ගිහින් බලමු කොහොමද කන්ද උඩ ගියා. මගේ කලින් වීඩියෝ එකෙන් මේ කන්ද ගැන කෙටි හැඳින්වීමක් මං ඔයාලට කළානේ. අද වීඩියෝ එකෙන් මේ ගැන තවත් විස්තර ටිකක් මං ඔයාලට කියන්නම්. මට දැනගන්න ලැබුණු විදිහට නම් මේ කන්ද ආශ්‍රිතව දේව පුරාවෘතයක් ගැන පැරණි ජපන් ජාතිකයින් අතර විශ්වාසයක් තියෙනවා. ඒ නිසා මේ කන්ද විවාහ සමගිය ගැලපීමේ ආශිර්වාදය ලබා දෙන බවට ඔවුන් විශ්වාස කරනවා. කන්ද මුදුනට යන්න රෝප්වේ සහ කේබල් කාර් සපයා තියෙනවා. අද අපි යන්නේ කේබල් කාර් එකේ. කා එකක් කිව්වට මේක චූටි ට්‍රේන් එකක් වගේනේ. එහෙනම් අපි යමු. මේ කේබල් කාර් සහ රෝප්වේ මගින් කන්ද මුදුනට යන්න හරිම ලේසි වෙනවා වගේම කන්දේ ලස්සන විවිධාකාර වලින් දැක බලා ගැනීමටද අවස්ථාව සලසනවා. ඔයාලත් මේකට කැමති නේද? අද අපිට රෝප්වේ අත්දැකීම නම් ගන්න බැරි වෙනවා. ඒත් අපි වෙන දවසක රෝප්වේ යමු. මොෂි මොෂි මෙන්න අපේ තවත් යාළුවෙක්. ඔන්න දැන් අපි ස්ටේෂන් එකට ආවා. දැන් අපි බහින්න යන්නේ.
පැත්තේ එක කන්දක් තියෙනවා. මේ පැත්තේ අනිත් කන්ද තියෙනවා. ඉතින් අපි දැන් මේ කන්දේ තමයි ඉස්සෙල්ලා නගින්න යන්නේ. තනිකඩ තරුණයෙක් හෝ තරුණියක් තමාට සහකරුවෙක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනාවක් කරමින් මේ කන්ද තරණය කළොත් ඔවුන්ගේ ඒ බලාපොරොත්තුව ඉෂ්ට වෙනවා කියලා පැරණි මතයක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයත් තවම සිංගල් නම් ඔන්න අවස්ථාව තියෙනවා. සුකුබා කන්ද නැගලා මේක ඇත්තක්ද කියලා බලන්න. ඒක ඇත්තක් වුණොත් අනිවාර්යයෙන්ම මටත් කියන්න. පැරණි ජපාන් පුරාවෘත්තවලට අනුව මේ කන්ද හා සම්බන්ධ ලස්සන කතාවක් තියෙනවා. ඒ කතාව දැන් ඔයාලට මම කියන්නයි යන්නේ. ඔන්න දවසක් දෙවගණක් දෙව්ලොවෙන් බැහැලා රාත්‍රියක් ගත කිරීමට මේ කඳු මුදුන් වලින් ස්ථානයක් ඉල්ලලා තියෙනවා. ෆූජි කන්ද හරිම ආඩම්බරයෙන් ඒ දෙවගණගේ ඉල්ලීම ප්‍රතික්ෂේප කරලා තියෙනවා. නමුත් සුකුබා කන්ද ඊටමත් නිහතමානී ලෙස මේ අමුත්තව පිළි අරගෙන ආහාර පාන ජලය පවා සපයලා තියෙනවා. ඉතින් ජපන් ජාතිකයින් විශ්වාස කරනවා ෆූජි කන්ද සීතල පාළු නිසරු කන්දක් වෙන්නත් සුකුබා කන්ද හරිම සරු ඒ වගේම ඍතු වලට අනුව වෙනස් වෙන හරිම ලස්සන කන්දක් වෙන්නත් හේතුව මේක වෙන්න ඇති කියලා. අන්න ඒ නිසයි මේක දේවත්වයෙන් සලකන සිද්ධාස්ථානයක් වෙලා තියෙන්නේ. දැන් අතරම එක කන්දක මුදුනට ඇවිල්ලා තියෙන්නේ. දැන් ගොඩක් මහන්සි. ඒකට හරිම ලස්සනයි. හරිම ලස්සන වටපිටාවක් තියෙන්නේ. බලන්න. හරිම ලස්සනයි. මේ වගේම තවත් කන්දක් තියෙනවා එහා පැත්තේ. ජපාන් ජාතිකයෝ ඒක ගැහැණු කන්ද සහ පිරිමි කන්ද ලෙස තමයි හඳුන්වන්නේ. අපි යමුද? පිරිමි දේවත්වයේ සිටින කන්ද නන්තායිසන් ලෙසත් ගැහැණු දේවත්වයේ සිටින කන්ද නියෝතායිසන් ලෙසත් හඳුන්වනවා. මේ දෙවිවරුන් දෙදෙනා විවාහ වෙලා තවත් දෙවිවරුන් සහ මේ ජපානයේ බිහි කළා කියලා ජපන් ජාතිකයින් විශ්වාස කරනවා. දැන් අපි කන්ද උඩට ආවා. දැන් අපි බහින්න යන්නේ.
ගන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අපි වහිමු දැන්. අපි දැන් නැංගේ ඇත්තටම එක කන්දකට විතරයි. අනිත් කන්දට නම් නගින්න ටිකක් අමාරුයි. ඒ නිසා අපි ඒ කන්දට නම් අද යන්නේ නැහැ. ඒ වුණාට ඔයාලට පුළුවන් මේ කන්ද දෙකටම නැගලා මේ view දෙක කොහොමද කියලා හරියම ලස්සනට දැක ගන්න. හිරු උදා වෙන දර්ශනය දැක ගැනීමට ගොඩක් අය මේ කන්ද තරණය කරනවා. ඒ වගේම හිරු බැස යනකොට මේ කන්ද හරිම ලස්සනට දම් පාටින් දිස්සෙන හින්දා මේක දම් කන්ද කියලත් හඳුන්වනවා. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට මේ ජපානයේ තියෙන සුකුබා කන්ද ගැන ගොඩාක් ලස්සන දර්ශන වගේම ගොඩාක් විස්තර දැනගන්න ලැබුණා කියලා මම විශ්වාස කරනවා. මේ මගේ ලයිව් කරපු පළවෙනි වීඩියෝ එක නිසා අඩුපාඩු නම් ගොඩක් ඇති. ඒ හැම දෙයකටම සමා වෙන්න. ඒ වගේම ඔයාලගේ අදහස්, යෝජනා, චෝදනා ඒ හැම දෙයක්ම මං හරිම ආදරෙන් බාර ගන්න බලාපොරොත්තු වෙමින් සිටිනවා. මගේ වීඩියෝ එක හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් subscribe කරලා bell icon එකත් click කරන්න. එහෙනම් අපි ගිහින් එන්නම්.